මාළුන් අලවදත් මගේ channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මීට දවස් කිහිපයකට කලින් මම කමියුනිටි පෝස්ට් එකක් දැම්මා සීබ්‍රා ප්ලාන්ට් ටැංක් එක රීසෙට් අප් කරා කියලා. ඉතින් මේක පටන් ගන්න කලින් අපි බලලා ඉමු මොකද අපේ සීබ්‍රා ප්ලාන්ට් ටැංක් එකට උනේ ඒක කොහොමද තිබ්බේ ඒකේ තිබ්බ කලින් කෙනෙක් අහලා තිබ්බ මගෙන් කොහොමද අර මේ සොයිල් එකයි වැලි එකයි වෙන් කරගන්නේ. ඉතින් ඒ process ටික අපි පොඩ්ඩක් බලලා ඉමු ටක් ගාලා මේ වැඩේට යන්න කලින්. ඉතින් ඔයාලට පේනවා අපේ සෙටප් එකට මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. මේ ඔක්කොමටම මුල ඔන්න ඔය ඇපල් ස්නේල්. එයා දැම්මට පස්සේ තමයි ඕක විනාශ වෙලා ගියේ. මෙයා ඔය උණ බට දිගේ යනවා. එතකොට ඒවා එයාගේ බරට ගැලවිලා වැටෙනවා. එයා ප්ලාන්ට්ස් දිගේ එහෙම යනවා. ඉතින් මම නම් කියන්නේ ඇපල් ස්නේල් කෙනෙක්ව ප්ලාන්ට් ටැංක් එකට දාන්න කියලා. ඔයාලට පේනවා මේ සෙටප් එකේ ලයිටිං වැඩි නිසා ලයිටිං කන්ට්‍රෝල් කරේ නැති නිසා අධික ලෙස ඇල්ගී වර්ධනයක් සිද්ධ වෙලා තියෙනවා. සෙටප් එක කැත වෙලා. ඉතින් මේක මට දැන් වෙනස් කරගන්න ඕන. ඉතින් ඒක නිසා මම මුලින්ම මේ ප්ලාන්ට්ස් ටික අයින් කරනවා. උණ බට ටික සේරම අයින් කරනවා. ඉතින් අපි මේ සෙටප් එක රීසෙට් කරද්දී ඉස්සෙල්ලාම මාළු අයින් කරන්න කලින් ඒ සෙටප් එකේ තියෙන අයිටම්ස් ටික අයින් කරලා ඉන්න ඕන. ප්ලාන්ට්ස්, ස්ටෝන් වෙන්න පුළුවන්, රෙඩ් ෆුඩ් වෙන්න පුළුවන්. ඒවා සේරම අයින් කරලා ඉන්න ඕන. එතකොට තමයි අපිට මාළු ටික අල්ලගන්න පහසු වෙන්නේ. ඉතින් දෙවනියට මම කරන්නේ මේ ගල් ටික අයින් කරගන්න එක. ඉතින් අපි මුලින්ම සෙටප් එකේදී මම කිව්වා ප්ලාන්ට්ස් එක අයින් කරන්න ඕනේ. ඊගාවට ගල් හෝ අපි දාලා තියෙන ඩ්‍රිප් ෆුඩ් එක තමයි අයින් කරගන්න ඕන. ඒ කියන්නේ අපිට අතින් අයින් කරන්න පුළුවන් ඔක්කොම ටික අපි මාළු ටික අල්ලන්න කලින් අයින් කරගෙන ඉන්න ඕන. ඊගවට මම කරන්නේ මෙන්න මේ වගේ ගාඩන් හෝස් එකක් අරගෙන මේ සොයිල් එක සහ වැලි එක එකට මික්ස් වෙලානේ තියෙන්නේ. ওই දෙක ඇදලා දාගන්නවා භාජනයකට. ඉතින් ඊට පස්සේ බලමු අපි මොකද කරන්න කියලා. සම්පූර්ණයෙන්ම මේ සෙටප් එකේ තියෙන මේ සොයිල් සහ වැලි ටික මම භාජනයකට එකතු කරගන්නවා මේ විදිහට. ඔය බේස් මේ තියෙන්නේ මම එකතු කරගත්ත සබ්ස්ට්‍රේට් එක අපේ සොයිල් ටිකයි වැලි ටිකයි. දැන් කරන්න යන්නේ සොයිල් එකෙන් වැලි ටික වෙන් කරගන්න එක. ඉතින් ඒකට මම මෙන්න මේ වගේ වතුර බාල්දියක් පාවිච්චි කරනවා. ඒ වගේ මෙන්න මේ වගේ පෙනේරයක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕකේ ලොකු සිදුරු තියෙන එකක් ගන්න. මම ගත්තේ පොඩි සිදුරු තියෙන එකක්. ඔන්න ඔය විදිහට අපේ සොයිල් ටික දාලා හොඳට මේ කලත්තනකොට අපේ වැලි එකේ තියෙන හීනි වැලි ටික පෙරිලා වැටෙනවා. මේ තියෙන සබ්ස්ට්‍රේට් එක අරගෙන මම දැන් පෙනේරයට දාගන්න යන්නේ. මෙතෙන්දී ඔයාලා දැනගන්න ඕන දේ තමයි මේ බාල්දියේ සම්පූර්ණයෙන් උපරිමයටම වතුර පුරවලා තියෙන්නේ. එතකොට තමයි අපිට පහසුයි. ඔයාලට පේනවා ඔය උඩ තියෙන වතුර ටික. ඊට පස්සේ අපේ සබ්ස්ට්‍රේට් එක අරගෙන ওই විදියට හොඳට කලත්තන්න ඕන. හොඳට මේ පෙරලා එන වැටෙනවා එතකොට. ඔතනදී වැටෙනවා හරි ලස්සනම වැල්ල තමයි ඔය පෙරිලා එන්නේ. ඒ කියන්නේ සිනිදුම වැල්ල. හීනිම එක තමයි පෙරිලා එන්නේ. ඔයාට පුළුවන් නම් සිදුරු ටිකක් ප්‍රමාණයෙන් විශාල පෙනේරයක් පාවිච්චි කරන්න. ඔයාට පුළුවන් වැලි එක සිහින් වැලි එකයි ඊට වඩා පොඩ්ඩක් ලොකු වැලි එකයි ගානට පෙරලා ගන්න. මේ තියෙන්නේ මම පෙරාගත්ත වැලි ටික. ඔයාලට පේනවා මේ තියෙන්නේ සොයිල් එක, මේ තියෙන්නේ සිහින් වැලි ටික. මේ බලන්න මේ වැල්ල මාර ලස්සනයි, මාර සිනිදුයි ඔය වැල්ල. මගේ බ්ලැක් ගෝස්ගේ සෙටප් එකට මම පාවිච්චි කරේ ඔය වගේ පෙරපු වැල්ලක්. ඉතින් අර සොයිල් එකේ තියෙන වැලි කැට තියෙන්නේ එතන. ඇත්තටම කිව්වොත් ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. සොයිල් එකත් එක්ක තිබ්බා කියලා ලස්සනම වැල්ල අපිට පෙරා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දකින්න ඇති කොහොමද මේ process එක හරියට සිද්ධ වුණේ කියලා. මේ වීඩියෝ එකේදී මම අර කලින් වීඩියෝස් වල වගේ ගොඩාක් ලොකුවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද කතා කරන්න ඕන මූලික දේවල් පොඩ කතා කරලා තියෙන්නේ මම මේ වීඩියෝස් වල. ප්ලාන්ට් ටෙක් සෙටප් සීරීස් එක බැලුවේ නැත්නම් ඒක උඩින් මම දාන්නම්. ඒක ඔයාලා බලලා එන්න. ඉතින් මේ සෙටප් එකේදී මම කතා කරන්නේ අලුතෙන් එකතු වෙන දේවල් ගැන විතරයි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. රයිට්. ඉතින් මූලික වශයෙන්ම මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම අපි රූට්ස් පාවිච්චි කරනවා අපේ සබ්ස්ට්‍රේට් එකේ මූලික ස්තරයේ විදියට. ඉතින් මේ රූට්ස් මොනවද කියලා මේ රූට්ස් වල කාර්යභාරය මොකක්ද කියලා මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා. ඒ වීඩියෝ එක ඔයාලා බැලුවේ නැත්නම් ගිහින් බලන්න. ඒ වගේම මේ සෙටප් එකේදී මම අලුතෙන් පාවිච්චි කරන දේ තමයි උළු කැට. ඉතින් අපේ රූට්ස් දාලා ඉවරනාම දෙවෙනි ලේයර් එක විදියට මම උළු කැට පාවිච්චි කරනවා. ඒකට හේතුවක් තියෙනවා. මොකද මේ උළු කැට අපි ෆිල්ටර් මීඩියා එකක් විදිහටත් පාවිච්චි කරනවා. ඒ වගේම මේ උළු කැට ගොඩක් තියෙනකොට අපේ අර ප්ලාන්ට්ස් වල මුල් වලට අවශ්‍ය වාතාශ්‍රය අපේ සබ්ස්ට්‍රේට් එක තුල රඳව ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ වෝටර් ක්වොලිටි එකත් ටැංක් එකේ පවත්වා ගන්න මේ උළු කැට උපකාරී වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම රූට්ස් දාලා ඊට උඩින් උළු කැට ලේයර් එකකුත් දාගන්නේ. ඉතින් ඒගවට මම කරන්නේ අපේ මේ සබ්ස්ට්‍රේට් එකට
ඉතින් ඊගාවට මම කරන්නේ සොයිල් ටික දාගන්න එක. ඔයාලට පේනවා මේ තැන්ගේ මම ඉඩ තියලා තියෙන්නේ. මොකද මේ හරියට සේරු ස්ටෝන් ටික එනවා. ඉතින් ඒක නිසා තමයි හරිය පොඩි හිඩසක් කියලා තියෙන්නේ. මොකද මේ ටැංක් එකේ උස බලපානවා. මගේ ටැංක් එකේ උස සාමාන්‍යයෙන් අඟල් 10ක් වගේ තියෙන්නේ. ඉතින් ඒක නිසා උස ප්‍රශ්නයක් වෙන නිසා තමයි මම මේ තැන් වලට මේ විදිහට ඉඩ තියලා තියෙන්නේ. දැන් අපි අපේ සොයිල් එක දාගෙන බලමු. ඉතින් කලින් වගේ නෙමෙයි මම මේ වෙලාවේදී මේ සොයිල් එක තුනී කරගන්න යන්නේ නැහැ. ඉතින් ඊට කලින් මට ඔයාලට පෙන්වන්න දේවල් ටිකක් තියෙනවා අපේ aquarium tools ටික. ඉතින් මෙන්න තියෙනවා අපේ aquarium tool එක. මේ ගැන මම කලින් කතා කරා මගේ nano tank එකේදී මේ water plant clamp එක මේක මෙන්න මෙතනින් curve වෙච්ච එක. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා අලුත් tools දෙකක්. අපි බලමු. මේකත් water plant clamp එකක් තමයි. නමුත් මේක straight එකක්. මේක තියෙන්නේ කෙලින්. ඉතින් අපිට මෙන්න මේ වගේ තියෙනවා නම් substrate එක මේම අපිට lazy carpeting plant හිටවන්නේම හරිම පහසුයි මේක. ඒ වගේම මෙතන තව තියෙනවා මම අරගෙන spatula එකක්. මේකට කියන්නේ aquarium spatula කියලා. ඉතින් මේකෙන් කරන්නේ අපේ මෙන්න මේ soil එක substrate එක tank එකේ මේ විදිහට රේක් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි planted tank එකක් කරනවා නම් අපිට වැදගත් වෙන tools අතරින් මේ තුන ගොඩක්ම ප්‍රධාන වෙනවා. ඉතින් මේව පාවිච්චි කරලා තමයි මම ඉදිරි setup ඔයාලට කරන්නේ. එහෙනම් අපි මේ tools පාවිච්චි කරලා මේ setup එක ලස්සර කරගන්න වැඩේට set වෙමු. right ඉතින් ඊගාවට අපි වෙලා තියෙන දැන් මේකේ hardscaping පැත්තට. ඉතින් මම පාවිච්චි කරනවා සේරු ස්ටෝන්. ඔයාලා කලින් setup එකේ දකින්න ඇති මේ තියෙන සේරු ස්ටෝන් එක. ඉතින් මේ ස්ටෝන් පාවිච්චි කරලා මම හදන්න යන්නේ අමුතුම නිකන් ගේට් එකක්. මෙන්න මේ විදිහට. ඉතින් ඒක තමයි මම මේ setup එකට paradise gate කිව්වේ. ඉතින් මේක පැහැදිලි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක මට හිතෙන විදිහට තමයි මම කරන්නේ. අපි එහෙනම් සේරු ස්ටෝන් ටික පාවිච්චි කරලා ටග් ගාලා මේ අපේ ගේට් එක හදාගමු. ඉතින් ඔන්න විදිහට තමයි අපේ ගේට් එක පේන. ඔයාලට පේනවා මාර ලස්සනක් තියෙන්නේ. ඉතින් මෙතන සමහර ඔලු ගැට මට අයින් කරන්න සිදු වුණා මේ setup එකට වැඩි වෙච්ච ඒවා. ඉතින් ඒකෙන් පෙලක් ඒවා අතෙන්ට තිබ්බා. ඒකටත් හේතුවක් තියෙනවා. මම ඒක ඉස්සරහදී පැහැදිලි කරන්නම්. ඉතින් දැන් අපි අපේ වැලි එක එකතු කරගමු මේ soil එකට උඩින්. මේන මේ විදිහට තමයි අපේ ටැංක් එක දැන් පේන්නේ. දැන් මේක ඊගාවට අපිට කරන්න තියෙන්නේ ප්ලාන්ට්ස් ටික ඇඩ් කරගන්න එක. මේ තියෙන්නේ මම මේ setup එකට පාවිච්චි කරන්න යන ප්ලාන්ට්ස් ටික. ඉතින් මෙතනදී මම ලස්සන ප්ලාන්ට්ස් ටික පාවිච්චි කරලා තියෙනවා. මම මේ හැම දෙයක්ම ගත්තේ Minipura aqua plant එකෙන්. ඉතින් ඔයාලට අවශ්‍ය roots, ඒ වගේම liquid fertilizers වර්ග, aquarium soil, ඒ වගේම CO2 නිෂ්පාදනයට අවශ්‍ය වෙන baking soda, citric acid වගේ, ඒ වගේම ඊට අමතරව මේ වගේ plants වර්ග ගණනාවක් ඔයාලට Minipura aqua plant එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් පළවෙනි description එකේ මම links දාලා ඇති. ඒ වගේම comment එකකුත් pin කරලා ඇති. ගිහලා message එකක් දාලා බලන්න. පැය 24ක් ඇතුළත ඔයා ගාවටම ඔයාගේ පාර්සල් එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් දැම්ම Minipura aqua plant එකට message එකක් දාලා බලන්න. right ඉතින් මම පාවිච්චි කරන plants ගැන කතා කරොත් එහෙම carpeting plant එක විදිහට මම පාවිච්චි කරන්නේ pearl weed. ඉතින් මම කලින් setup එකකටත් මම පාවිච්චි කරේ මේ pearl weed එකම තමයි. මේ setup එකකටත් මම පාවිච්චි කරනවා pearl weed එක. ඒ වගේම ඊගාවට මම පාවිච්චි කරනවා මේක Rotala Nangishan එක. ඉතින් මේකත් හරිය ලස්සනයි. මම කලින් setup එකේදීත් මේක පාවිච්චි කරා. ඒ වගේම මෙන්න මේක තමයි ඊගාවට මම පාවිච්චි කරන්න යන්නේ. මේකට කියනවා stripens කියලා. ඉතින් මේකත් carpeting plant එකක් විදිහට ගන්න පුළුවන්. හරි ලස්සනයි. ඉතින් ඒක try කරලා බලන්න ඕන නිසා තමයි මම මේකත් තෝරගත්තේ. ඊගාවට තියෙනවා අපිට මේකට කියන්නේ Rotala green කියලා. ඉතින් කලින් එකේ මම පාවිච්චි කරේ Rotala macranda එක. නමුත් මෙතනදී මම පාවිච්චි කරනවා Rotala green එක. ඊගාවට මම ගන්නේ මෙන්න මේ plant එක. මේකට කියන්නේ Bacopa yellow කියලා. ඉතින් මේ Bacopa yellow එක පාවිච්චි කරන්න විශේෂ හේතුවක් තියෙනවා. මේක mid brown plant එකක්.
ඉතින් ඒක අපිට ටැංක් එකේ ඉස්සරහට ගන්න පුළුවන්. කලින් සෙටප් එකේදී මම mid ground plant පාවිච්චි කරේ නැහැ. මේකෙදි මම පාවිච්චි කරන මේ බැකෝපා yellow එකේ ලස්සන නිල් පාට මලකුත් පිපෙනවා හිටපු ගමන්. ඉතින් අපි මේක ටැංක් එකට එකතු කරලා බලමු ටික දවසක් යනකොට කොහොමද මේකේ තත්ත්වය කියලා. ඊගාවට මෙතන තියෙනවා ඇල්තරෙන්දරා රයිනිකි මිනි කියන plant එක. ඉතින් මේකත් යන්නේ mid ground plant එකක් විදිහට. නමුත් මම මේක background එකට දාන්න තීරණය කරා. මේකේ හරි ලස්සනයි මේ කොළ ඇකිලිලා තියෙන්නේ. මොකද මම මේ වීඩියෝ එක ගන්නේ රෑ වෙලා. මේ කොළ උදේ වෙනකොට ලස්සනට මේම පීදිලා එනවා. ඊගාව ප්ලාන්ට් එකේ නම නම් මට ඔයාලට හරියටම කියන්න බෑ. මොකද මට ෂුවර් නෑ මේකේ නම මොකක්ද කියලා. මේක නිකන් වැලීචි එක වගේ තමයි තියෙන රොටලා වැලීචි එක කලින් සෙටප් එකේ පාවිච්චි කරේ. නමුත් ඊට වඩා පොඩි වෙනස්කම් ටිකක් මේ ප්ලාන්ට් එකේ තියෙනවා. මට හරියටම නම නම් හොයාගන්න බැරි වුණා. කොහොමවත් අපි මේකත් මේ ටැංක් එකට එකතු කරගෙන බලමු. දැන් තියෙන්නේ අපිට ප්ලාන්ට්ස් ටික ඇඩ් කරගන්න. ඉතින් මේ විදිහට තමයි අපේ setup එක පේන්නේ. ඉතින් දැන් තියෙන්නේ අපිට මේකට filter එක add කරගන්න. ඊට පස්සේ filter එක add කරගෙන වතුර පුරවලා ටික දවසකට පස්සේ තමයි බලන්න ඕනේ මේකේ look එක කොහොමද කියලා. right ඉතින් ඔයාලට පේනවා කොහොමද ලස්සන කියලා. ඔයාලා දකින්න ඇති ලස්සන කොහොමද කියලා. මෙහෙම තමයි planter tank setup වෙන්නේ. මේක දැන් තව ටික දවසක් යනකොට තව සති දෙකකින් වගේ මීටත් වඩා ලස්සනයි. මේ plants වල දළු දාලා මේ transition එක එහෙම තව උස ගිහිල්ලා මේ ටික එහෙම ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් වීඩියෝ එක පරක් කරන්න ඕනේ නැති නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ගොඩක් අය ප්‍රශ්නයක් කරන් ඉන්නවා CO2. අයියෝ CO2 දෙන්න ඕනේ. CO2 නැතුව planter tank කරන්න බෑ වගේ එකක් අදහසක් තියෙනවා. ඉතින් මේකට මම CO2 දීලා නැහැ. CO2 නොදී තමයි මේක හැදුවේ. ඒක බැලුවේ නැත්තම් බලන්න. ඉතින් CO2 ගැන මම වෙන වීඩියෝ එකක් කරන්නම්. මොකද මේ අපි තෝරගන්න plants
variety එක අනුව ඒක තීරණය වෙන්න පුළුවන්. නමුත් මේකට 100ට දුන්නා නම් මේක හොඳ වර්ධනයක් වගේ බලා ගන්න පුළුවන්. මේකටත් එහෙම තමයි. දෙනවා නම් හොඳයි. හැබැයි දෙන්න ඕනෙමයි කියලා එකක් නැහැ. CO2 අත්‍යවශ්‍ය plants වර්ග තියෙනවා. ඉතින් මම කියන්නේ plant tank කරන්න කලින් plants ගැන ඉගෙන ගන්න ඕන. ඒක තමයි පළවෙනිම දේ. ඉතින් අපි බලමු ඉස්සරහට high tech setup එකක් ගේන්න. හැබැයි ඒකට ටිකක් කල් යයි. මොකද මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක මම නම් හිතන්නේ මිනිස්සෙට ඔළුව ගියා පස්ස පැත්තවත් උස ගන්න පුළුවන් ලයින් එකක් නෙමෙයි යන්නේ කියලා. ඉතින් කොහොමද අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. channel එකත් එක දිගටම set වෙලා ඉන්න. subscribe කරලා Aqualab YouTube channel එකත් එක්ක එකතු වෙන්න අපේ community එකත් එක්ක. එහෙනම් සුබ දවසක්.